උන්වහන්ස කාරුණික මට පැහැදිලි කර දෙන ලෙසයි ඉල්ලා සිටිනම අයද සිටිනවා. දස ආකාර ගැරහුම් කියන්නේ මොකක්ද? දස ආකාර ගැරහුම්. ගැරහුම්? ගැරහුම් ගැරහුම් දස ආකාර ගැරහුම්. දස ආකාර ගැරහුම් කියන්නේ ඉතින් ගරහනවා කියන්නේ පහත් කරනවා. දැන් මේ ඕකේ තියෙනවා ඔය අද කියපු එකේම ලුද්දෝ ලෝහිත පානෝ හතක් පහතේ නිවෙට්ටෝ අදයාපන්නෝ. ඕක තමා දස ආකාර. තේරුණාද? අදයාපන්න දයාපන්න නෑ. පහත්තෝ පහත් කළා නිවටෝ නිවටුන් සේලාල කරනවා. කායික වශයෙන් මානසික වශයෙන් අසහනයට පත් කරනවා. ඉතින් ඒක නිසා හැබැයි යම් කිසි කෙනෙක් ධර්මයේ හැසිරෙනවා නම් දැන් දේවදත්ත බුදුහාමුදුරන්ට ඔය දස ආකාරයේම ගැරහුම් කළාද නැද්ද? කළා. බුදුහාමුදුරුව නෙසෙල්ව ඉන්ද්‍ර කීලයක්සේ නොසෙල්වි හිටියා. තේරුණාද? එතකොට බුදුහාමුදුරුවන්ට අර චිංචමාණිකාවක් ධර්මිතියක් කරනලා තව තවර නොයෙකුත් මල්ලස්සේ හංගලා ඕවත් ගැරහුම්නේ. බුදුහාමුදුරුව සල්ුණාද? ජේතවනාරාමෙන් ගියාද? ආනන්ද හාමුදුරුවෝ කිව්වා සුමානයක් විතර මිනිස්සු දාන ගේ නැතිකොට ආනන්ද හාමුදුරුවෝ යෝජනාව කළා මෙතන නම් ඉන්න බෑ, මේ සවැත්නුවර ජේතවනාරාම අපි යන්න ඕනේ කියලා. බුදුහාමුදුරුවෝ ගියේ නැහැ, සෙලවුනේ නැහැ, ඉවසල හිටියා. මොකද්ද කරන්න ඕනේ එතකොට ගැරුම් කරනකොට? විමසන්න ඕන. තමන් වරදක් කළේ නැත්නම්, තමන් අතින් වරදක් සිද්ධ වුණේ නැත්නම් තමන් බය වෙන්න දෙයක් නැහැ. ඕන මිනිහෙක් ඕන ගැරුම් කරපුවා. එහෙම කරනවා මිනිස්සු, නොදන්නා මිනිස්සු, අඥාන මිනිස්සු. එමුණත් තමන් නොසෙල්වි ඉන්න ඕන. දැන් මේ ආයතනය හැදුවට පස්සේ, මේ ආයතනය සම්මාත්‍ය හැදුවට පස්සේ මොන තරම්නම් මේ රටේ, මේ ලංකාවේ මේ අහල පහල තියෙන පන්සල් වලින් අපිට මොන තරම් ගැරහුම් කළාද, මොන තරම් බාධක කළාද, මොන තරම් මෙතන මේ වැඩේ කරගෙන යන්න කොයි තරම් කර අටුද? අපි සෙලවීමක් නැහැ. අපි ඒවට සෙලවෙන්නේ නැහැ. අපි භාවනා වැඩසටහන් නැවැත්තුවේ නැහැ, අත්තරී නැහැ. අපි මේ මාර්ගයේ අපි අත්තරින්නේ නැහැ. මොකෝ අපි දන්නවා අපි කරන්නේ මිනිසුන්ට යහපතක්. අපි ඒක වචනකින්වත් කාටවත් අයහපතක් කරන්නේ නැහැ, පිරෙන වැඩක් කරන්නේත් නැහැ. ඒකට ඒ වගේ දේවල් වලට අපි කොච්චර ගැරහුම් කළත්, කොච්චර බාධක කළත්, කොච්චර අපහසුතාවයට පත් කරන වැඩ ඒගොල්ලෝ කරත් අපි අපහසුතාවයට පත් වෙන්නේත් නැහැ, අපි ඒවා බාර ගන්නෙත් නැහැ, අපි ඒවට සැලෙන්නෙත් නැහැ.